ගරු ආදරණීය අම්මේ තාත්තේ, මට පැවරිලා තියෙන්නේ අවුරුදු 70ක සාපයක් ගැන කතා කරපු මේ කාලකණ්ණි දේශපාලඥයෝ ගැන කතා කරන්න. ඒක කතා කරන්න ඉස්සෙල්ලම මං පුංචි කෑල්ලක් කියන්නම්. අපේ ආදරණීය ටෙල්වින් අංකල්ලා මතක් කරලා ටෙල්වින් විසින්ම කියපු කෑල්ලක් මතක් කරලා දෙන්නම්. රටට බොරු කී බලයගත් ඇති ඉරුණු ජංගි කැබලි ඇඳලා ඔබව රැවට මාව රැවට දුන්න සැප ටික ඉවර වීලා රටම දන්නේ නැති හරක් පට්ටිය ගෙදර යවමුද එකතු වීලා සරසියල්ලා සරසියල්ලා මේ අපේ වාරය ඇවිල්ලා කියලා බුදුහාමර.